Hello guys, welcome to my channel. අද අපි කතා කරන්නේ computer networks ගැන fundamentals කීපයක්. ඉතින් computer networks ගැන කතා කරද්දී ඇත්තටම computer networking වල අපිට physical devices එක තමයි වැඩ කරන්න තියෙන්නේ. So basically you are getting to know how a network work. network එකක් වැඩ කරන විදිහ තමයි basically අපි මේකෙන් ඉගෙන ගන්නේ. ඉතින් ඒකට අපිට ගොඩාක් වැදගත් වෙන software එකක් තමයි Cisco Packet Tracer software එක. Cisco Packet Tracer software එක download කරපු නැති කවුරු ඉන්නවා නම් මගේ channel එකේ වීඩියෝ එකක් ඇති. guidance එක ඕන කෙනෙක් ඉන්නවා නම් වීඩියෝ එකේ විදිහට බලලා download කරගන්න පුළුවන්. software එකත් එක්කම වැඩ පටන් ගන්න ලෑස්ති වෙන්න. ඉතින් මේ විදිහට interface එක ඔයාලට හම්බෙනවා. සමහර වෙලාවට ඔයාලට මේ ඉන්ටර්ෆේස් එකට කලින් තව වින්ඩෝ එකක් ඕපන් වෙනවා. එතකොට ඒකේ කොළ පාට ස්පේස් එකක skills for all කියන තැන ක්ලික් කරලා ඒක through ඔයාලව ගෙනියනවා. ඒක ක්ලික් කළාම ඒක through ඔයාලව login interface එකට අරගෙන යනවා. එතනින් username password දීලා log වුණාම ආයෙත් මේකේ වැඩ කරන්න පටන් ගන්න පුළුවන් අපිට. මේ white space එක logical space එක කියලා කියනවා. ඒ කියන්නේ මෙතන තමයි අපි අපේ network එක create කරන්නේ නැත්නම් design කරන්නේ. මෙතන තියෙනවා menu bar එක, files ගිහින් save කරගන්න පුළුවන් අපේ project එකක්. නැත්නම් අපිට මෙතන මේක through කෙලින්ම save කරගන්න පුළුවන්. මෙතනින් new file එක ගන්න පුළුවන් sorry. මෙතනින් file එක open කරගන්න පුළුවන්. මෙතනින් save කරගන්න පුළුවන්. මෙතනින් edit තියෙනවා. ඊට පස්සේ options වලින් අපිට මේ preference ගියාම අපි network එකක් create කරාට පස්සේ ඒකේ devices වල port labels බලා ගන්න පුළුවන් විදිහ option එකක් තියෙනවා. මෙන්න මෙතන always show port labels in logical workspace දුන්නාම network එකේ devices වල port labels අපිට පෙන්නනවා. ඊට පස්සේ මෙතන මේකින් පුළුවන් අපිට අපි add කරගත්ත device එකක් delete කරන්න. resize කරන tool එක එහෙම තියෙනවා. මෙතන මේක මේ add simple video එකත් අපි network එකක් හරියට configure වෙලාද කියලා බලා ගන්න අවශ්‍ය වෙන එකක්. ඒක අපි ඉස්සරහට කතා කරමු. packets transfer කරද්දී අපිට ඕන වෙන එකක්. ඊට පස්සේ හරි අපි ඒ ටික තමයි සරලවම තියෙන්නේ මෙතන ඔලුවට දාගන්න. ඊළඟට අපි බලමු සරල network එකක් කොහොමද build up කරගන්නේ කියලා. basically network එකක් හදන්න නම් අපිට ඕන network device එකක්. network device කිව්වහම router, switch, hub මේ වගේ ඒවා තියෙනවා. bridge ඊළඟට අපිට ඕන end device එකක්. end device එකක් කියලා කියන්නේ user side device එකක්. laptop, PC මේ වගේ ඒවා. ඊට පස්සේ මේ devices අතර connection එකක් අපිට ඕන. connection එකක් අත්‍යවශ්‍යයි network එකකට. අපි network එකක් create කරමු පොඩි එකක්. මෙතන මේ පේනවද ඔයාලට left side bottom එකේ තියෙනවා routers. මේ router කියන එක click කරාම මෙතනින් එනවා routers කීපයක්ම. ඊට පස්සේ switch එක තියෙනවා, hub එක තියෙනවා, wireless device එක, WAN එක, WAN මේ connection එකක්. එහෙම ඊට පස්සේ මෙතන තියෙන network devices. එතකොට මෙතන එනවා network devices. ඊළඟට end devices click කරාම මෙතන එනවා අපිට end devices. ඊළඟට connection click කරාම මෙතන තියෙනවා connection ಜಾති කිහිපයක්ම. router එකක් ගන්නම් drag and drop කරගන්න පුළුවන් අපිට මේ logical space එකට. ඊට පස්සේ PC එකක් ගන්නම්. connections දෙනකොට mainly අපි connection ಜಾති දෙකක් ගැන ඉගෙන ගන්න ඕන. First thing is copper straight through cable. Copper straight through cable අපි use කරන්නේ different types of devices connect කරගන්න. router to PC, router to laptop වගේ. ඊළඟට copper crossover cable එක මෙතින් මේ dash line එක use කරන්නේ same type of devices connect කරන්න. ඒ කියන්නේ router to router, switch to switch ඒ වගේ. අපි දැන් මෙතන අපිට connection එක අඳින්න ඉස්සෙල්ලාම දැන් අපිට ඕන මෙතන copper straight through cable එකක් නේ router and PC connect කරන්න. මෙතන උඩ මම router එක උඩ click කරලා ඒකේ gigabyte ethernet
port එක දෙනවා connection එක line එක connect කරන්නේ gigabyte ethernet port එකට PC එකේ fast ethernet port එකට තමයි wire එක connect වෙන්න ඕන. දැන් මේක අපිට connection එක මතක නැත්තම් මොකද්ද හරියටම connect කරන්න ඕන කියලා දෙන්න ඕන connection කියලා අපිට මෙතන දෙන automatic connection type එකකුත් මේක උඩ click කරලා device එක උඩ click කරලා device දෙක උඩ අපිට connect කරන්න ඕන device දෙක උඩ click කරාම එයාලා automatically connection එක හදලා දෙනවා. අපි same type of devices දෙකක් connect කරලා බලමු. මම මෙතන තව router එකක් ගන්නම්. මේ router එක උඩ click කරලා එයාගේ gigabyte ethernet port එකට දෙනවා connection එක. මෙයාගේ gigabyte ethernet port එකට දෙනවා. ඉතින් මේ විදිහට අපිට network devices end devices අතර connection එක හදාගන්න පුළුවන්. අපිට ඕන නම් මේ device එකක් ඇතුළට ගිහින් බලන්න මොනවද ඒකේ තියෙන options කියලා මේක double click කරලා බලා ගන්න පුළුවන් මේ විදිහට අපේ physical view එක ඊට පස්සේ configuration කරන්න මෙතනින් පුළුවන් command line interface එක ඒ වගේම attributes මෙහෙම තියෙනවා. දැන් හිතන්න ඔයාලගේ network එකට network devices පහක් add කරන්න ඕන. හැබැයි ඔයාලගේ තියෙන්නේ ports 4ක් විතරයි. ඒකට අපිට එක port එකක් මදි. දැන් මේ අපි අරගෙන තියෙන router එකේ තියෙන ports ගාන අපිට මදි. ඒ වගේ වෙලාවට port එකක් add කරගන්න නම් අපි කරන්න ඕන අපිට අදාළ විදිහට module එකක් මේකට add කරගන්න එක. මේ තියෙන modules වලින් අපිට අවශ්‍ය එකක් add කරගන්න පුළුවන්. මුලින්ම module එකක් add කරගන්න කලින් මෙතන router එක switch off අවස්ථාවේද තියෙන්නේ කියලා බලන්න ඕන. switch on නම් මෙතන green color light එකක් පෙන්නනවා. switch off නම් ඒක off වෙලා පෙන්නනවා. ඉතින් මේක off කරගෙන තමයි අපිට අවශ්‍ය විදිහට මෙතන module එකක් අපි add කරගන්නේ. එතකොට මෙතන serial ports දෙකක් එක්ක module එකක් add වෙනවා. ඉතින් එහෙම තමයි අපිට අවශ්‍ය විදිහට ports ගාන අපි add කරගන්නේ. ඉතින් මෙතන ඔයාලට බලා ගන්න පුළුවන් console ports, gigabit ethernet ports මෙතන තියෙනවා router එක switch on switch off කරන button එක. ඉතින් අනිවාර්යයෙන්ම මතක තියාගන්න ඔයාලා module එකක් add කරනවා නම් ඉස්සෙල්ලාම router එක switch off කරලා add කරන්න. switch on අවස්ථාවේදී කොහොමත් අපිට add කරන්න දෙන්නේ නෑ මෙයා. You should switch off the power button first and then you can add a module to the router. ඊට පස්සේ තියෙනවා මෙතන config කරන්න පුළුවන් තැනක් router එකේ අපිට host name එක change කරන්න වගේ දේවල් ඕන නම් ඒ කියන්නේ මේ router එකත් එක්ක අපිට අවශ්‍ය වැඩ කරගන්න configuration කරන්න පුළුවන් මෙතනින්. හැබැයි ඉතින් මෙතන ලේසියෙන්ම අපිට change කරගන්න පුළුවන් details. හැබැයි for the best practice we will be tested using command line interface. The command line එකෙන් command දෙන විදිහ අපි දැනගන්න ඕන router එක config කරන්න. ඉතින් ඒක අපි activity එකක් throughම discuss කරමු.